දවසක් යාළුවනේ. අද අපි රස තෝස එකක් හදන්නයි යන්නේ. මොනවද අවශ්‍ය වෙන්නේ කියලා අපි බලමු. ඉස්සෙල්ලාම උදු පිටි කප් එකක් ගන්නවා. ඒකට පාන් පිටි කප් දෙකක් දාලා ඊස් තේ හැඳි භාගයකුත් දානවා. ඊට පස්සේ ඇල් වතුර කප් එකමාරක් දෙකක් වගේ දාලා මේක හොඳින් අනා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට අනා ගන්න ඕනේ අවසානයේදී. ඊට පස්සේ අපි මේක ලන්ච් ෂීට් එකකින් හරි කවර් කරලා පැය 5ක් 6ක් පැත්තකින් තියලා තියන්න ඕනේ. මේ තියෙන්නේ පැය 6කට පස්සේ හොඳට පිපිලා තියෙනවා මිශ්‍රණය. මේ විදිහට කලවම් කරලා අපි ගත්තු පොල් කිරි කෝප්ප දෙක එකතු කරනවා. ඔයාලට පොල් කිරි වෙනුවට ඇල් වතුරනොත් මේක අනා ගන්න පුළුවන්. පොල් කිරි දැම්මහම කිරි රස වැඩි. ඒ හින්දා තෝස එකේ රසය ගොඩක් වැඩි පොල් කිරි දාගත්තාම. මේ විදිහට මික්ස් කර ගන්න ඕනේ. මේ වෙලාවේ තමයි මම ලුණු එකතු කරන්නේ. ලුණු තේ හැන්දක් එකතු කළා මේ වෙලාවේ. ඔයාලගේ රස අනුව ලුණු අඩු වැඩි කරගන්න පුළුවන්. මම අද මේ තෝසි මිශ්‍රණයට ටෙම්පරාදුවක් හදලා දානවා. ඒ සඳහා පොල් තෙල් තේ හැඳි දෙකක් මම පෑන් එකට දාලා බීලුණු ගෙඩි භාගයකුයි අබ්බයි කෑලි මිරිසුයි කරපිංචයි දාලා මේක හොඳට ටෙම්පරාදු කරගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්තු ටෙම්පරාදුව. ඒක අපි තෝසි බැටර් එකට එකතු කරනවා. ඊන් පස්සේ නැවතත් මේ විදිහට මිශ්‍ර කරගන්න ඕනේ. මම අද තෝස එක හදන්නේ සෝස් පෑන් එකේ. ඔයාලට තෝසි තැටියක් තියෙනවා නම් ඒකේ හදන්නත් පුළුවන්. බැටර් එක ඝනකම වැඩි වගේ නම් වතුර ටිකක් දාලා ඝනකම අඩු කරගන්න පුළුවන් ඔයාලට. මේ විදිහට තමයි මම හදුව තෝසි ටික. ඒක කන්න මම අද සැමන් කරි එකක් තමයි ලෑස්ති කළේ. හරිම සොෆ්ට් එකට කිරි රසට මේක හදාගන්න පුළුවන්. ඔයාලත් try කරලා බලන්න. ආයෙමත් අපි හමු වෙමු අලුත්ම වීඩියෝ එකකින්. සුබ දවසක්.